ආයිබෝන් ඔයගොල්ලන් සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා මගේ මේ YouTube channel එකට new things from London. මගේ මේ ලන්ඩන් ජීවිතේ ලබාගත් ඉතා වටින විශාල කරුණු රාශියක් ඕගොල්ලන් එක්ක කතා කර ගැනීම අරමුණු කොට වෙන තමයි මම මේ YouTube channel එක පටන් ගත්තේ. ඉතින් එතනින්දී මම ඕගොල්ලන්ට පහදලා දෙනවා බොහෝ කරුණු රාශියක් ඔගොල්ලන්ගේ වටාපිටාවෙන් හොයාගන්න ලේසියෙන් හොයාගන්න පුළුවන් භාණ්ඩ රාශියක් කොහොමද අන්තර්ජාතික වෙළඳපොළට අරන් ගිහිල්ලා විශාල ආදායමක් හොයාගන්න විදිය. ඒ වගේම මම ඔයගොල්ලන් එක්ක සාකච්ඡා කරනවා ඔයගොල්ලන්ගේ ජීවන තත්ත්වය ඉතා ඉක්මනින් වැඩි දියුණු කරගන්න පුළුවන් මාර්ග. ඉතින් රැඳිලා ඉන්න මගෙත් එක්ක මේ වීඩියෝ එක පුරාවට මොකක්ද අපි අද සාකච්ඡා කරන්න කියලා බලමු. අද අපේ මාතෘකාව තමයි මේ ඇල්බයිනෝ කියන ගප්පි වර්ගය ගැන. මේ ගප්පි වර්ගය ඇවිල්ලා විශේෂිත වූ ගප්පි වර්ගයක්. ඉතින් ලංකාවේ දැනට මේ ගප්පීන් බෝ කරනවාද කියලා විල්ලා මම හොයා බැලුවම් මට හම්බුනේ නෑ. ම වැරදිනම් නිවැරදි කරන්න. ඉතින් මම ඔගොල්ලන්ට මේ අලුත් අයිඩිය එකක් විදිහට මේ අරන් එන්නේ මේ ගප්පි මේ ලෝක වෙළඳපොලේ ඉතාම අධික මිල ගණන් වලට විකිණෙනවා. ඒ ගැන තමයි එහෙම විකිණෙන මේ ගප්පි වර්ගය අපි වගා කරලා බෝ කරලා අපේ ආදායම කොහොමද අපි වැඩි කරගන්නේ කියන එක තමයි අපේ මාතෘකාව. දැන් බලන්න මෙතන මේ ජෝඩුවක් පවුම් 15ක් වෙනවා. හරි. ඉතින් එතකොට මෙයා ඇවිල්ලා මෙතන මේල් ඇන්ඩ් ෆීමේල් පවුම් 22ක් වෙනවා. හරි. මෙතන පවුම් 29ක් වෙනවා. ඉතින් ඒ වගේ විශාල මිල ගණන් වලට තමයි මේ ගප්පි විකිණෙන්නේ. හරි ලස්සන ගප්පි. ඔයගොල්ලන් උත්සාහ කරලා බලන්න. ඉතින් මම අර වෙන අනිත් වීඩියෝ වලදී මම කියලා දීලා තියෙනවා කොහොමද මේ ඇති කරලා අලුත් බයර්ස්ලා හෝල්සේල් බයර්ස්ලා හොයාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන් try කරලා බලමු අපි මේ එක ගප්පියෙක් ජෝඩුවක් ඇති කරාම සාමාන්‍යයෙන් නිකන් අපි උදාහරණයකට නිකන් අරන් බලමු. මධ්‍යස්ථ ගානක් අපි බලමුකෝ. 29යි 22යි 15යි අපි 15 ගානේ අරන් බලමු. අද ලංකාවේ මුදල ඇවිල්ලා රුපියල් 412ක් වෙනවා පවුමට මේ 30 වෙනිදා 12 වෙනි මාසේ 2023. එතකොට මේ පවුම් 15ක් වුණ ජෝඩුවකෝ මේ ඉන්නවා. අපි නිකමට බලමු. ඔයගොල්ලන්ට මම පෙන්නලා දෙන්නම් මේ ජෝඩුවක්. සාමාන්‍යයෙන් මේ ගප්පි ජෝඩුවක් පැටව දානවා කියලා තියෙනවා. පැටව 20ත් 50ත් අතර. එතකොට 50 ගත්තොත් 25ක් කියලා අපි හදාගමුකෝනේ. එතකොට 412 වැඩි කිරීම 15 ජෝඩුවෙක් ගන්න ඇවිල්ලා 6180යි. එතකොට අපි මේක දෙකට බෙදුවොත් එක්කෙනෙක් ගන්න එනවා එක පිරිමිද ගෑනුද කියලා. ඉතින් ඒක බලමු විට මේ ගප්පින්ගෙන් ගෑනු සත්තු තමයි වැඩිපුර ඉපදෙන්නේ මම දන්න විදිහට. හරි කොහොම හරි මේ 3090ක් මාසෙකට සැරයක් මේගොල්ලන් පැටව දානවා මේ ගප්පි ලොකු ගෑනු සතෙක්. එතකොට මේ එක්කෙනෙක් 3090ක් වුණාම අපි ගණන් හදලා බැලුවා 25ක් දානවා කියලා. ඉතින් රුපියල් 77250ක් වෙනවා මෙයා දාන පැටවුන්ගේ වටිනාකම. ඉතින් මේකේ අපි භාගයකට ගියත් හෝල්සේල් ප්‍රයිස් එකට ගියත් අපිට ඒත් හොඳ ගාණක් මේක. ඔයගොල්ලන් උත්සාහ කරලා බලන්න. මේ හැම සෙල්ලරටම මම අර කියලා දුන්න විදිහට නැවතත් ආපහු කියන්නේ මේ හැම සෙල්ලරම කන්ටැක්ට් කරන්න. මේ ඉන්න හැම සෙල්ලරම කන්ටැක්ට් කරන්න ඕගොල්ලන්. මේ ඉන්න හැම එක්කෙනාම කන්ටැක්ට් කරලා ඔයගොල්ලන්ගේ අදහස කියන්න. මගේ ළඟ මෙහෙම ගප්පි ඉන්නවා. මේ ඔරිජිනල් ඒගොල්ලන්. මායිත් කියන්නේ බොරු කරන්න එපා. වීඩියෝ වලින් ෆොටෝස් වලින් පෙන්නන්න ඒගොල්ලන්ට. හරි. මෙහෙම ඉන්නවා කිව්වම ඒගොල්ලන් ඉතුරු ටික
සම්පාධනය කර ගනි මෙහෙට ගන්න ගන්න කොහොමද ඒවාට එච්චර ඔගොල්ලම් මහන්සි වෙන්ඩ ඕන්න ඔගොල්ලන්ගේ පැත්ති තියෙන ටික ඔගොල්ලන් එහෙ ඉඳල කරන්න මේ බය මෙහෙ ඉඳලා ඒ වුවමනාටික කරයි ඔගොල්ලන්ට ජයවේවා කියලා ප්‍රාර්ථනා කරමින් නැවතත් මේ වගේ වීඩියෝ එකින් අපි හම්බවෙමු